හායි, ඉතින් එඩ්වඩ් ටික සාදරයෙන් පිළිගන්න ඔන්න. ඇත්තටම මට නම් ඒකට වෙලාවකුත් නෑ. හැබැයි සමහරු අහනවා කෝ මගේ පරණ YouTube channel එක කියලා. ඔන්න අද ඒක තමයි පෙන්වන්නේ. ඉතින් අපි යන් වීඩියෝ එකට. ඔන්න පරණ YouTube channel එක කිව්වොත් එහෙම ඒක දැන් ටිකක් අවුට්ඩේටඩ් තියෙන්නේ. පොඩ්ඩක් ඉන්න. ඕකේ, ඉතින් මගේ ඔයගොල්ලන්ට ඇහුනේ නැත්නම් මං කියන්නේ ඉතින් ඔයගොල්ලන් ඇහුවා කොහොම මගේ පරණ YouTube channel එක කියලා. ඉතින් ඒ PHO මනුගිසන් එඩ්වඩ් YouTube channel එක. ඉතින් ඒක දැන් ටිකක් පරණ YouTube channel එක කියන්නේ පරණ සොෆ්ට්වෙයාර් එකෙන් හදපු YouTube channel එක. ඉතින් අද අපි බලමු ඒක කොහොමද ගන්නෙ කියලා ආපහු. ඉතින් මං උපරිම try එකක් දාන්න එක රන් කරන්න. හරි අපි බලමු. මෙතන අපිට ඉස්සෙල්ලාම කරන්න ඕනේ Google එකට යන්න ඕනේ. නැත්තම් Samsung නම් Samsung internet browser එකට යන්න ඕනේ. ඉතින් ඒකට ගිහිල්ලා අපි ටයිප් කරනවා PHO මනුගිසන් එඩ්වඩ් කියලා. හරි. ඉතින් PHO මනුගිසන් එඩ්වඩ් කියලා Google එකේ ටයිප් කරාම මෙන්න මේ වගේ එකක් එනවා. මෙන්න මේ වගේ මගේ ෆොටෝ එක එක්ක එනවා. හරි. ඉතින් YouTube channel එක. ඉතින් මෙන්න තියෙනවා මගේ YouTube channel එක. ඒකත් සබ්ස්ක්‍රයිබ් කරලා එහෙම තියාගන්න. ඉතින් ඔයගොල්ලන්ට මිස් වෙච්ච ඒවා ඉතින් හොයාගන්න පුළුවන් වෙයි.